Yo, what's up my handsome gentlemen and my sexy ladies? It's Avis in the building again as usual. Hope you guys doing what? Doing well, right? Okay, okay. And motherfucker, that's a big okay. මොකද වෙන්නේ ඉතින්? ඉතින් ඉන්නවා ඇති කියලා හිතනවා. අවුරුද්දක් තුන ළඟ එනවා. අද ඇවිල්ලා මම මේ වීඩියෝ එක කරනකොට දවස් 11. දවස් කීපයක් තියෙනවා. Right? වැඩි කතන්දර බාව ඕනේ නෑ. ප්‍රක්‍යාත් දාලා තියෙනවා කවුද? කෙව්. Let's go for the video. Okay, මම ඇවිල්ලා ඉන්නවා කෙව් රුපි කොළඹ කොල්ලෙක් තමයි ට්‍රැක් එකේ නම ඔෆිෂියල් මියුසික් වීඩියෝ එක වැටලා තියෙනවා. ඊයේ තමයි දාලා තියෙන්නේ. වැඩි කතන්දර බා ඕනේ නෑ. අපි ට්‍රැක් එක ලිසන් කරමු. මොනවද මේ මහත්තයා කියන්නේ කියලා. It's elements ආ. එලිමන්ට් ටික ලස්සනයි වීඩියෝ එකේ. Let's go. Smoke some sanitizer. Hey, this ain't Colombo, right? Colombo නෙමෙයි නේද ඒ? කැනඩා මං හිතුවා. කැනඩා නේ ඉන්නේ අපේ ආටිස්ට් කැනඩා නේද හිටියේ? කැනඩියන් තා කැනඩා. Smoke some sanitizer. Hey. Yeah. Let's get it. Yeah. Yeah, you know that I be number one. කාටත් දෙවනි වෙන්න කොහොමත් කොළඹ කොල්ලෝ බං. හොඳම කාලේ රට දාලා ආවේ මෙහෙ මං. වෙනසක් නෑ තාමත් එහෙමයි I be on the run. Yeah, you know that I be number one. කාටත් දෙවනි වෙන්න කොහොමත් කොළඹ කොල්ලෝ බං. හොඳම කාලේ රට දාලා ආවේ මෙහෙ මං. වෙනසක් නෑ තාමත් එහෙමයි I be on the run. Yeah, I be on the run. පිට රටත් එකයි බං. මාන්නේ ඔළුවේ තිබ්බ නම් වසන් වැඩ කරා මං. Always got the job done. මෙහෙ උන් got the other fun. තරුණ කාලේ කැප කරා පරාද ඉන්නේ විසි ගණන්. හැම දුඹුරු හින්දා දන්න I see people looking 'cause I'm grinding. They've been it forever. Do තව ඉස්සරහට යන්න කලින් මං කියන්නම්. මං දන්නේ නෑ ඔයාලට කොහොමද කියලා. මට නම් මෙයා ආටිස්ට් මචං මේ මං කලිනුත් කියලා ඇති සිංහලෙන් රැප් කරනවට වඩා මාර ලස්සන ඉංග්‍රීසි වලින් රැප් කරද්දි බං. හරිද? ඒ කියන්නේ ඒකේ අර ඒ ෆ්ලේවර් එක ටේස්ට් එක it's there. හරිද? දුඹුරු හින්දා දන්න I see people looking 'cause I'm grinding. They've been it forever, doing nothing. ගිනුම් පුරව ගන්න රටින් පැන්න කොල්ලෝ යන්නේ පුකෙන්. දිනුම් කනුව තමයි උන්ට ගෙවල් මුදව ගන්න එක දුකෙන්. ඔක්කොම කියනවා වගේ මෙහා ආවොත් නම් කියන තරම් සැපක් නෑ. හැබැයි ගේම ගැහුවොත් මචං කියන උන්ට ඇපත් නෑ. ඇති කියලා හිතුවට ජීවිතේට ප්‍රශ්න නැතත් බෑ. ජීවත් වෙයන් හොඳට දාලා යද්දි මුකුත් වැඩක් නෑ. ඔව් වැඩක් නෑ. ඩොලර් නැත්තම් සැපත් නෑ. අතේ සතේ නැති වෙද්දි තනියට තිබ්බ ෆැගත් නෑ. දැක්ක හීන විතරයි අද ඉදි නින්ද නැතත් රෑ. සල්ලි නම් ඕන වෙලාවක ඒකට නම් නැකත් නෑ. Yeah. වෙයි. ඉදි නින්ද නැතත් රෑ. සල්ලි නම් ඕන වෙලාවක ඒකට නම් නැකත් නෑ. Yeah, you know that I be number one. කාටත් දෙවනි වෙන්න කොහොමත් කොළඹ කොල්ලෝ බං. හොඳම කාලේ රට දාලා ආවේ මෙහෙ මං. වෙනසක් නෑ තාමත් එහෙමයි I be on the run. Yeah, you know that I be number one. කාටත් දෙවනි වෙන්න කොහොමත් කොළඹ කොල්ලෝ බං. හොඳම කාලේ රට දාලා ආවේ මෙහෙ මං. වෙනසක් නෑ තාමත් එහෙමයි I be on the run. දැන් අහගන්න මේවා නම් පිට වට විස්තර. එකෙක්ට නිදානයක් තව එකෙක් දෙයක් විසි කළ. මිල කරන්න බෑ මේ අත්දැකීම් නම් මිස්තරම්. මැලිකම්ම පෙන්නුවේ නෑ රුදාවක් තිබ්බත් හිත්වල. බොරුද කියන්නේ වරමේ බලන උඹලා දකින සුන්දර ජීවිතේ විඳින ගොඩක් උන් වටපිට වෙලා ඇවිත් එක තමයි ඇත්ත වෙනම දෙයක්. ඕක තේරුම් කරන එක මෙහෙ 24/7 my game ain't no discussion, you gotta move forward and in the language I'm doing damage son. කඩේ වැදි බන වගේ කිව්වට නෑනේ බං. මගේ ලොකුකම although this shit's a savage run. Y'all Ice wanna flow. man up an age but manage none. Manage none. ඔන්න ආයෙත් කියනවා මෙහෙ ආවොත් නම් කියන තරම් සැපක් නෑ. ගේම ගැහුවොත් හැබැයි කියන උන්ට ඇපත් නෑ. පදම් වෙන්නේ ප්‍රශ්න වලින් ඒකයි කිව්වේ නැතත් බෑ. මම්මල දවසට නම් රබත් මල්ලි වැඩක් නෑ. Yeah, you know that I be number one. කාටත් දෙවනි වෙන්න කොහොමත් කොළඹ කොල්ලෝ බං. හොඳම කාලේ රට දාලා ආවේ මෙහෙ මං. වෙනසක් නෑ තාමත් එහෙමයි I be on the run. Yeah, you know that I be number one. කාටත් දෙවනි වෙන්න කොහොමත් කොළඹ කොල්ලෝ බං. Yeah. හොඳම කාලේ රට දාලා ආවේ මෙහෙ මං. ගේම ඉවර නෑ. Yeah, I be on the run. Nice one. Let's go. Locations මරු ඈ.. Graffitis. මං හිතනවා මේ කැම් එකට කිසිම අලාභ හානියක් සිද්ධ වෙන්න නැතුව ඇති කියලා පයින් පාරේ. මොකද සමහර නේද මේ හොඳ අත්දැකීම් තියෙනවා නේද? රයිට් එල කිරි එල කිරි. ඒක මං කිව්වේ රයිට් ඕකේ වැඩක් නෑ රයිට්. ඕකේ අපි යමු ඩිස්ක්‍රිප්ෂන් එක සයිඩ් එකට. ඔල්රයිට්. ස්ට්‍රීම් කොළඹ කොල්ලෙක් වැටලා තියෙනවා ඔයාලට ස්ට්‍රීම් කරන්න පුළුවන්. ප්‍රීමියර් on 10th April 2026 Toronto. Toronto කියන්නේ මචං කැනඩා. හරිද? කැනඩා වල ටොරන්ටෝ. ටොරන්ටෝ කවුද අපේ? ඩ්‍රේක් එහෙම නේද? Right, okay. Film by HB Visuals, music produced by Tyson on the track, mix and master by Azim Osman, Steam K Group, රුපේ දීලා තියෙනවා, Spotify දීලා තියෙනවා, Apple Music, SoundCloud දීලා තියෙනවා. Wow, SoundCloud listen කරන්න පුළුවන් ඔයාලට ගිහිල්ලා. Follow, දීලා තියෙනවා Instagram සහ Facebook ආශ්‍රිත links ටික. For business inquiries යන්න මේල් එකක් දාලා feature artist feature කරන්න සෙට් වෙන්න. ඔය ෆීචර්ස් කියන දේවල් වෙන්න ඕනේ මචං. හරිද? මේ ආටිස්ට්ලා හොඳ නෑ. මේක මං ඩිස්කෂන් එකක් යද්දී කතා වෙච්ච පොඩි අදහසක් මං තියාගෙන යන්නම්. රැපර් හිතන් ඉන්නවා නම් මාව තමයි අනිත් ආටිස්ට්ලා ෆීචර් කරන්න ගන්න ඕනේ කියලා, ඒක හෙන පොහු ගොන් අදහසක්. හරිද? එහෙම නෙමෙයි මචං. ඒ ආටිස්ටුත් අනිත් ආටිස්ට්ලාව ෆීචර් කරන්න ගන්න ඕනේ. හරිද? සිංගර්ස්ලා වේවා, රැපර්ස්ලා වේවා, නැත්නම් වෙන යම් හෝ මියුසික් ඉන්ස්ට්‍රුමන්ට්ස් වල ප්ලේ කරන ආටිස්ට් කෙනෙක් වේවා, ප්‍රොඩියුසර්ස්ලා වේවා. ඒතර එන්නේ ඒක තමයි ෆීචර්ස් එද්දි මචං එළියට ඒතර ලස්සන බං. ෆීචර්ස් කතන්දර ගැන අපි කතා කරමු. ඉස්සරහ කතා කරන්න හිතාගෙන ඉන්නවා. හරිද? ෆීචර් එකක් කියන්නේ මොකද්ද? මොකද්ද ෆීචර් එක තියෙන වටිනාකම? ඇයි ෆීචර්ස් එළියට එන්න ඕන? මොකද්ද ඒකෙන් අපේ ෆීල්ඩ් එකට තියෙන දේ? ඒ දේවල් අපි කතා කරමු. හරිද? රයිට්. එලගිරි. අපි ආ ට්‍රැක් එක රීලිසන් කරමු. Yeah, let's go. මේ එලිමන්ට් එක මම මාර ආසයි. මේ එලිමන්ට් ප්ලේස් කරලා තියෙන නිසා මේ කොළ පාට කේ කියලා දාලා තියෙනවා. එයාගේ ලෝගෝ එක ඒත් එක්කම මොකද? Try Taisi on the track. Wow, nice logo bro. Taisi on the track. ඒක මරු අය ලෝගෝ එක. Who's the creator? මේ ලෝගෝ එක මරු. HB Visuals. Smoke some Tiger, hey. ටයිසිව මචං කියන්න ඕන, ටයිසිගේ මං දැක්ක එයාගේ channel එක ඇතුලේ තියෙනවා contents, එයා beats create කරන විදිය දාලා කරලා හරිද? කවුරුත් කරන්නේ නැති වැඩක් ඕක ප්‍රොඩියුසර්ස්ලා. මම ඉස්සෙල්ලාම ඒ කියන්නේ කන්සිස්ටන්සි එක තියාගෙන මට මේ ටිකේ පේනවා මචං. ටයිසි ගොඩක් ට්‍රැක්ස් වල එයා කරපු වැඩ දාලා තියෙනවා ස්ක්‍රීන් රෙකෝඩ් කරලා මේ එතන මේ මේ මැදුවේ මේ මේ මැදුවේ කියලා. ටොප් වැඩක්. දැන් අපි ඔය වගේ වීඩියෝ එකක් කරා. ඉතින් ප්‍රොඩියුසර්ස්ලාගේ ඒ වගේ වැඩ නෑ බලන්න හරි අඩුයි. එයාලගේ ක්‍රියේෂන්ස් ප්‍රොඩියුසර්ස්ලාගේ කන්ටෙන්ට් එළියට එනවා හරි අඩුයි. I don't know why. ගොඩක් ප්‍රොඩියුසර්ස්ලාගේ කන්ටෙන්ට් නෑ බලන්න. ලංකාවේ හිටියට අර නම ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේක මෙයා කරේ කියලා. එච්චර තමයි, වෙන කිසිම කන්ටෙන්ට් එකක් එළියට එන්නේ නෑ. අඩු ගානේ ස්ටුඩියෝ සෙෂන් එකක්. මං දැන් සෝෂල් මීඩියා සයිට් ගැන නේ මම මේ කියන්නේ. YouTube වගේ ප්ලැට්ෆෝම් එක ස්ටුඩියෝ සෙෂන් එකක්. එයා මොකක් හරි එයාගේ නොලෙජ් එක ෂෙයා කරගන්න සෙෂන් එකක්. එතකොට පොඩ්කාස්ට් එකක්, ඔය වටෙවර් කන්ටෙන්ට් එකක් හරි අඩුයි ප්‍රොඩියුසර්ස්ලාගේ සයිඩ් එකේ. ඒකම රීසන් එකක් වෙන්න පුළුවන්. ඉතින් ප්‍රොඩියුසර්ස්ලාගේ නම විතරයි දන්නේ, ආ ඌ කරනවා කියලා දන්නවා, එච්චරයි. එතන ගියාම මුකුත් නෑ. හරිද? දැන් නෑ මගේ අදහස. ඉතින් ඒ ටයිසිගේ චැනල් එක ගිහිල්ලා බලන්න, කරගෙන යනවා එයා වැඩ ටික දාගෙන මාත් ඔය තමන් ඉන්න ගමන් ගිහිල්ලා බලනවා. එහෙම ක්‍රියේටිව් සහ ක්‍රියේෂන්ස් අපිට බලා ගන්න පුළුවන්. ඔය ප්‍රොඩියුසර්ස්ලා ඒවා කරන්නේ නැත්තේ මේ ට්‍රික්ස් අනම් මනම් අනික් කට්ටිය දැනගෙන උන් ඒවා කොපි කරයි ඒ සීන් එකට. I don't know, I'm just saying. Smoke some Tiger, hey. Yeah. Let's get it. Yeah. Yeah. Let's get it. Rebellion. Rebellion වලින් තියෙන එක නම් මට හරියට නෑ. Rebellion කියන්නේ මචං රෙවලේෂන් වගේ සීන් එකේ rebellion කියලා කියන්නේ ලස්සන වචනයක් rebellion කියන්නේ මචං. පොඩ්ඩක් අර රොක් මියුසික් සයිඩ් එකට පොඩ්ඩක් බරයි ඔය rebellion word එක. ලස්සනයි. ආතල් නෑ. ඩීටේල් නෑ මං නම් බලනවා ඉතින්. ආ මේ මනුස්සයා ඇඳගෙන ඉන්නේ කියලා. Yeah. Let's get it. Yeah. මේ ෂොට් එක මාර ලස්සනයි. අවුට්ෆිට් එක ලොකු ලස්සනයි. බැක්ග්‍රවුන්ඩ් එකත් එක්ක ඒක මැච් වෙලා තියෙනවා ලස්සන. නෑ අර Notorious B.I.G. Rest in peace. Yeah, you know that I be ආ ෂේ ඒක මාර. Number one. කාටත් දෙවෙනි වෙන්න කොහොමත් කොළඹ. කාටත් දෙවෙනි වෙන්න කොහොමත් කොළඹ කොල්ලෝ බං. ඒ බාර් එකට යටින් තව බාර් එකක් ඒ තව ගත් එකක් හරි එක්කෝ ඩුප්ලිකේට් එකක් හරි I don't know. ඇහෙනවා මචං ඩබල් ලේයර් එකක් පොඩ නිකන් අර ඌ ලයින් එක මේක ආත. හරිද? Yeah, you know that I be number Yeah, I one. can hear that. කාටත් දෙවෙනි වෙන්න කොහොමත් කොළඹ කොල්ලෝ බං. හොඳම කාලේ වට දාලා ආවේ මැරෙ මං. වෙනසක් නෑ තාමත් එහෙම I be on the run. Yeah, you know that I part එක මම I be on the run. Nice. මං වෙනසක් නෑ තාමත් එහෙම I be on the run. Yeah, you know that I be number one. කාටත් දෙවෙනි වෙන්න කොහොමත් කොළඹ කොල්ලෝ බං. හොඳම කාලේ වට දාලා ආවේ මැරෙ මං. වෙනසක් නෑ තාමත් එහෙම I be on the run. Yeah, I be on the run. රික වටත් එකයි බං. මාන්නේ ඔළුවේ තිබ්බ නම් වසන් වැඩ කරා මං. Always got the job done. මෙහෙන් ගද්දි ආතල් ෆන්. තරුණ කාලේ කැප කරා බරා දින්නේ 20 ගණන්. හම්බ දුඹුරු හින්දා ගද්දි ආතල් ෆන්. තරුණ කාලේ තරුණ කාලේ කැප කරාම බර අදින්නේ 20 ගණන්. Bro, I felt that shit. නෑ ඒක එහෙම කරන කොල්ලොන්ට ඒ බාර් එක දැනෙන්න කියලා. තරුණ කාලේ කැප කරන් බර අදින්නේ 20 ගණන්, 20 ගණන් කියන්නේ බං කොල්ලෙක් හැමෝටම එහෙම නැතුව ඇති. ඒ වුණාට බං ස්ට්‍රගල්ස් ඒ හොඳ ඒ කාලේ බං ඒ කාලේ තමයි මචං ඉගෙන ගන්න. Living isn't fucking easy. Life, living isn't fucking easy. වසන් වැඩ කරා මං. Always got the job done. මෙහෙන් ගද්දි ආතල් ෆන්. තරුණ කාලේ කැප කරා බර අදින්නේ 20 ගණන්. හම්බ දුඹුරු හින්දා දන්නේ මට මතක් වුණා ඔය බාර් එක ඇද්දි මට මතක් වුණේ මචං KOS ගේ ට්‍රැක් එක මොකද්ද මේ බ්‍රවුන් නේද ට්‍රැක් එකේ නම? KOS තාම ඇල්බම් එක නෑ නේද? මේ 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 මෙතන මේ ට්‍රැක්ස් මෙයා එකින් එකින් එක දානවා මියුසික් වීඩියෝ එහෙම නැතුව ඇල්බම් එක දාලා මේ ඇල්බම් එක ඩ්‍රොප් කරලා මේ මගේ අයිඩියා එක ඇල්බම් එක සම්පූර්ණයෙන් ඩ්‍රොප් කරලා ස්ට්‍රීමින් ආශ්‍රිතව මියුසික් වීඩියෝස් ටික ඒකේ ඒ ඩ්‍රොප් කරන් යනවා නම් ඒක හොඳයි කියලා මට හිතෙනවා. හරිද? මේ ඇල්බම් එකේ ට්‍රැක්ස් මේ රිලීස් කරන්න. එහෙම එකින් එකින් එහෙම දාන්න නැතුව ඇල්බම් එක ඩ්‍රොප් කරලා මියුසික් වීඩියෝස් ටික දැම්මම නම් හොඳයි කියලා මට හිතෙනවා. ඇල්බම් එක දෙන්න ස්ට්‍රීම් කරන්න අපි. තරුණ කාලේ කැප කරා බර අදින්නේ 20 ගණන්. හම්බ දුඹුරු හින්දා දන්නේ I see people looking 'cause I'm grinding. I see people looking, looking, looking. මර ලස්සනයි looking කියන එක මචං. එතන අර නැචරල් ගතිය තියෙනවා. අදින්නේ 20 ගණන්. හම්බ දුඹුරු හින්දා දන්නේ I see people looking 'cause I'm grinding. They've been here forever doing nothing. You don't 'Cause I'm grinding. දන්නේ I see people looking 'cause I'm 'Cause I'm grinding, they've been here forever doing nothing. 'Cause I'm grinding. මං මගේ වැඩේ grinding කියලා කියන්නේ මචං ඒක හරියටම තේරුම ගත්තොත් වෙන තේරුමක් තියෙනවා නේද? මෙතෙන්ට එද්දි මචං grinding කියලා කියන්නේ අපි කට ගහගෙන වැඩේ අපි කරගෙන යනවා. They've been here forever doing nothing. උන් මෙතෙන්ට වෙලා උන්ගේ ජීවිත කාලෙම ඔය ඉන්න උන් මෙලොව මගුලක් කරන්නේ නැතුව. මගේ ග්‍රයින්ඩින් එක කරගෙන යනවා. අර හමුදු බුරු සීන් එක මචං පිටරට ගියපුවාම ගොඩක් ඔය දන්න කට්ටිය දන්නවා. They've been here forever doing nothing. ගිනුම් පුරව ගන්න රටින් පැන්න කොල්ලෝ යන්නේ පුකෙන්. ගිනුම් පුරව ගන්න රටින් පැන්න කොල්ලෝ යන්නේ මේ ෆැක්ට්ස් ඈ. මේ රට ගිහිල්ලා මචං ගේමක් ගන්නවා මේ කරලා හතර වටේටම ණය වෙලා රට ගිහිල්ලා මචං. දිනුම් කනුව තමයි උන් දිනුම් කනුව තමයි උන්ට ගෙවල් මුදව ගන්න එක දුකේ. උන්ට ගෙවල් මුදව රියැලිටි බොස්. ගන්න එක දුකෙන්. ඔක්කොම කියනවා වගේ මෙහා આવොත් නම් කියන තරම් සැප. නෑ නෑ ඔක්කොම කිය සිරා ඈ මචං. කියන්නේ කවුරු හරි ඔයාගේ රිලේටිව් කෙනෙක් හරි ඔයාගේ යාළුවෙක් හරි කවුරු හරි එහෙම කෙනෙක් රට ඉන්නවා නම් මචං ඌ දිහා බලන්න එපා අම්මට සිරි ඌ රට ඉන්න ඌට සල්ලි දිනවා මේවයි කියලා. එහෙම නෑ බං. දෙකක් මනි අය අපිට වඩා සාපේක්ෂව ඇති. ඒ වුණාට බං ඌ කන කට්ට දන්නේ මචං ඌ. හරිද? දැන් මම ඒක එක්ස්පීරියන්ස් කරලා තියෙන මම ඇබ්‍රෝඩ් ගිහිල්ලා නෑ. හරිද? Yet. Okay. මේ එතකොට වෙනකොට මගේ රිලේටිව්ස්ලා මගේ ෆැමිලි මෙම්බර්ස්ලා මගේ යාළුවෝ ගොඩක් ඉන්නවා පිට රටවල් වල. ඒක මං කතා බහ කරනවා. එතකොට that shit bro. කොයිම වෙලාවකවත් ඒක ඔළුවට දාගන්න එපා. අඩෝ ඌ රටම ඉන්නේ බං ඌ ආව. There's no such thing. Okay උනුත් රෝලක් ගන්න අපිත් ලංකාවේ ඉඳන් රෝලක් ගන්න. That's it. තමයි උන්ට ගෙවල් මුදව ගන්න එක දුකෙන්. ඔක්කොම කියනවා වගේ මෙහා આવොත් නම් කියන තරම් සැපක් නෑ. හැබැයි ගේම මුදව What is that sample? යටින් යන. ගිනුම් පුරව ගන්න රටින් පැන්න කොල්ලෝ යන්නේ පුකෙන් දිනුම්. ඔක්කොම හොඳට අහලා පුරුදු වෙන්නේ බං. අර මතක නෑ ට්‍රැක් එක මොකද්ද කියලා. හැබැයි ඒ නෑ නෝ නෑ නෝ නෑ නෝ නෑ නෝ. Yeah. නෝ නෝ නෝ. හම්බල් එකේද? හම්බල් එකේද? හම්බල් ට්‍රැක් එකේද? ඒ සාම්පල් එක. I've been ටර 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 ටා ටේ ටර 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 න න න න නේ. අංගල මට කැච් වුණා එතන යද්දී. ඒ කියන්නේ යටින් යන ලේයර් එක පොඩ්ඩක් අවධානය දෙන්නකෝ. They've been here forever, doing nothing. ගිනුම් පුරව ගන්න රටින් පැන්න කොල්ලෝ යන්නේ පුකෙන් දිනුම් කනුව තමයි උන්ට ගෙවල්. I don't know. මට පොඩ්ඩක් එහෙම ඇහුණා මං දන්නේ. ගන්න එක දුකෙන් ඔක්කොම කියනවා වගේ මෙහාවොත් නම් කියන තරම් සැපක් නෑ. හැබැයි ගේම ගැහුවොත් මචං කියන උන්ට ඇපත් නෑ. ඇති කියලා හිතුවට ජීවිතේට ප්‍රශ්න නැතත් බෑ. ජීවත් වෙයන් හොඳට දාලා යද්දි මුකුත් වැඩක් නෑ. ඔව් වැඩක් නෑ. ඩොලර් නම් තන් ස්ට්‍රෙස් බාර්ස් මරු ඈ ලස්සනයි. සැපත් නෑ. අතේ සතේ නැති වෙද්දි තනියට තිබ්බ ෆැගත් නෑ. දැක්ක හීන විතර ඇදේ ඉද්දි නින්ද නැතත් රෑ. සල්ලි නම් ඕන වෙලාවක ඒකට නම් නැකත් නෑ. Yeah, you know that I be number one. කාට දෙවනි වෙන්න කොහොම කොළඹ කොල්ලෝ බං. කොළඹ කාලේ වට දාලා ආවේ මෑන. Nice ad libs ආ ඒකට රයිඩ් ඉෆෙක්ට් එකක් දීලා. වෙනසක් නෑ තාමත් එහෙම I be on the run. Yeah, you know that I KB එක පර්ෆෝමන්ස් බෑ ලෑ. නේද? ඇක්ටිව් නෑ වීඩියෝ එක ඇතුලේ නේද? පොඩ්ඩක් ඒක ඔයාට හිතුන්නේ නැද්ද? දඟලන්නේ නෑ. එහෙම නෙමෙයි මට හිතෙන කොට පොඩ්ඩක් කම්මැලිලාද මන් දන්නේ නෑ කියලා. I don't know why. වෙනසක් නෑ තාමත් එහෙම I be on the run. Yeah, you know that I be number one. කාට දෙවනි වෙන්න කොහොම කොළඹ Oh baby, it's nature මචං. හරිද? ඒක එයාගේ nature එකද දන්නේ නෑ. I'm just saying. Yeah, you know that I be number one. කාට දෙවනි වෙන්න කොහොම කොළඹ කොල්ලෝ බං. කොළඹ කාලේ වට දාලා ආවේ මෑන මං. වෙනසක් නෑ තාමත් එහෙම I be on the run. දැන් අහගන්න මේව නම් පිට වට විස්තර. එකෙක්ට නිදානයක් තව එකෙක් දෙයක් විසික්. එකෙක්ට නිදානයක් තව එක් දෙයක් විසික් කරනවා. ඇත්ත ඇත්ත ඇත්ත. දැන් මචං ගොඩක් මං දන්නේ හරියටම රටවල් මොනවද ඒ කියලා මචං පොඩි හීරීමක් වුණත් මචං ගොඩක් දේවල් විසික් කරලා දානවා මචං. හැබැයි ඒවා මං තව එක්කෙනෙක්ට අඩු මේවා පාවිච්චි කරන්න පුළුවන් නේද කියලා. That's the thing. Facts bars. දැන් අහගන්න මේව නම් පිට වට විස්තර. එකෙක්ට පිටරට විස්තර මෙව්වා අහගෙන ඉන්න ඔයාලා. රිෆරන්ස් එකක්. එහෙම I be on the run. දැන් අහගන්න මේව නම් පිට වට විස්තර. එකෙක්ට නිදානයක් තව එකෙක් දෙයක් විසික් කළ. මිල කරන්න බෑ මේ අත්දැකීම් නම් මිල කරන්න බෑ මිල කියද්දි වචන එකෙක්ට නිදානයක් තව එකෙක් දෙයක් විසික් කළ. මිල කරන්න බෑ මේ අත්දැකීම් නම් මිස්තරම්. මැලිකම්ම පෙන්නුවේ නෑ රුදාවක් තිබ්බත් හිත්වල. බෑට විස්තර. එකෙක්ට නිදානයක් තව එකෙක් දෙයක් විසික් කළ. මිල කරන්න බෑ මේ අත්දැකීම් නම් මිස්තරම්. මැලිකම්ම පෙන්නුවේ නෑ රුදාවක් තිබ්බත් හිත්වල. ලිරික්ස් තිබ්බනම් මරු එතන යන රයිම් එක පොඩ්ඩක් ඉඳපන්. විසික් කළ මිල කරන්න බෑ තව එකෙක් දෙයක් වට විස්තර. පිටරට විස්තර එකෙක්ට නිදානයක් තව එකෙක් විසික් කළ. එකෙක්ට නිදානයක් තව එකෙක් දෙයක් විසික් කළ. මිල කරන්න බෑ මේ අත්දැකීම් නම් මිස්තරම්. මැලිකම්ම අත්දැකීම් ඉස්තරම් රයිම් වෙන විදිය වල අත්දැකීම් කියන තැන තමයි ඉස්තරම් රයිම් වෙන්නේ. නයිස්. පෙන්නුවේ නෑ රුදාවක් තිබ්බත් හිත්වල. බොරුද කියන්නේ බර එතන මරු. මේ බලන උඹලා දකින සුන්දර ටර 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 පන්ස් කරනවා. මාස්ටර් පීසා බර්ගර්. ජීවිතේ විඳින ගොඩකුම් වැටි පිට වෙලා ඇවිත් එක තමයි ඇත වෙනම දෙයක් දෝ. මේ බලන උඹලා දකින සුන්දර ජීවිතේ විඳින ගොඩකුම් වැටි පිට වෙලා රටින් පිට වෙලා ඇවිත් ඒක තමයි ඇත්ත වෙනම ඇවිත් දෙයක්. එක තමයි ඇත්ත වෙනම දෙයක් දෝ. බබා මං වැඩක්. A few moments later. තේරුම් කරන එක මේ 24/7 my game ain't no discussion. You Ain't no discussion, you gotta move forward. පිට වෙලා ඇවිත් එක තමයි ඇත්ත වෙනම දෙයක් දෝ. තේරුම් කරන එක මේ 24/7 my game ain't no discussion. You gotta move. Ain't no discussion, you gotta move forward. ඒක නිකන් මේ කතන්දර බයිලා කතන්දර නෑ දෙපැත්තට ඒ කතා කරන්නේ නෑ. උඹට ඉස්සරහට යන්න ඕන මොන මගුල කරත්. Forward. I'm changing the language. I'm changing the language, I'm doing damage, son. I'm changing the language, I'm doing damage, son. Okay, about the changing language, I don't like to see you changing your language, but I don't know. මොනවා හරි goals ඇතිනේ නේ. I'm doing damage, son. Ooh, son, nice. එක මේ 24/7 my game ain't no discussion. You gotta move forward. I'm changing the language, I'm doing damage, son. කඩ වැදි බන වගේ කිව්වට නෑනේ. බං. මගේ ලොකුකම although this shit's a savage. Yeah, although this shit is savage run. Although ඒ මගේ ලොකුකම නෑ, although හැබැයි මේ මේක මචං savage run එකක්. Yo Savage run. Okay. Wanna man up and age, but You wanna man up and age but manage none. You wanna man up and age but manage none. බං මගේ ලොකුකම although this shit's a savage run. Y'all wanna man up and age but manage none. Manage none. ඔන්න ආයෙත් කියනවා මෙහෙ ආවොත් නම් කියන තරම් සැපක් නෑ. ගේම ගැහුවොත් හැබැයි කියන උන්ට ඇපත් නෑ. පදම් වෙන්නේ ප්‍රශ්න වලින් ඒකයි කිව්වේ නැතත් බෑ. මම්මල දවසට නම් රපත් ටා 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 ටා. මල්ලි වැඩක් නෑ. Yeah, you know that I be number one. කාටත් දෙවෙනි වෙන්න නෑ කොහොමත් ඔලම කොල්ලෝ බං. හොඳම කාලේ වට දාලා ආවේ මෑනේ මං. වෙනසක් නෑ තාමත් නෑ I be on the run. Yeah, you know that I be number one. කාටත් දෙවෙනි වෙන්න නෑ කොහොමත් ඔලම කොල්ලෝ බං. හොඳම කාලේ වට දාලා ආවේ මෑනේ මං. ගේම ඉවර නෑ. Yeah, I be on the run. Let's go. Yeah, you know that I be number one. කාටත් දෙවෙනි වෙන්න නෑ කොහොමත් ඔලම කොල්ලෝ බං. හොඳම කාලේ වට දාලා ආවේ මෑනේ මං. වෙනසක් නෑ තාමත් නෑ I be on the වෙනසක් නෑ තාමත් එම I be on the run. ගේම තාම ඉවර නෑ. Yeah, I be on the run. Run. The crew. මේ අපේ රටේ ග්‍රැෆිටි කරන්න තහනම්ද බං? අපිට මම කවුරු කමෙන්ට් එකක් දෙන්න අපේ රටේ කොච්චර මචං කැත බිත්ති තියෙනවද? හරිද? ඉතින් ඒ බිත්ති වල මේ වගේ ග්‍රැෆිටි කරොත් ඒක තහනම්ද? ලංකාවේ ග්‍රැෆිටි ආටිස්ට්ලා ඉන්නවද? ඉන්නවා, නැත්තේ නෑ ඉන්නවා. ග්‍රැෆිටි ආටිස්ට්ලා ඉන්නවා. ඒකත් මේ අපේ කල්චර් එකේ කෑල්ලක්. හරිද? ග්‍රැෆිටි ආට් කියන එක කෑල්ලක් හිප් හොප් වල. රයිට්? කැමරාව තෝ හිමින් ගාවක් කියන්නේ ඉතින් වීඩියෝ එක. හරි හරි. රයිට් එල කිරි අපි බැලුවා කේව්ගේ ට්‍රැක් එක. මොකද හිතන්නේ? Yes sir. We come at the end of this video. Make sure to subscribe this channel and hit the like button. යන්න ආටිස්ට් ගේ channel එක සයිඩ් එකේ ගිහිල්ලා බලන්න. ඔයාලගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ මොකද? එයාලගේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. Right, okay. ගිලන ජයවා. You know I'm just playing with you people, right? මට මොනවද මිස් වුනේ? මට මොනවද මග ඇරුනේ? මොනවා හරි ඔයාලා දැක්ක ඩීටේල්ස්. එතන මේක මේ මේම ඔයාලගේ ඉමේජිනේෂන්ස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. It's all up to who? It's all up to you, man. Get me? Right, okay. See you soon. You know I'm just playing with you people, right? I love you, my homies. බොහොම ස්තුතියි මේ ප්‍රොඩක්ෂන් එක අපේ ෆීල්ඩ් එකට මේ විදියට එළියට දුන්නට හැමෝටම. Right, bye bye. See you soon. Bye..